This program sponsored by Anjala Khanani Anushka Seven Calling Nati Anta Apu Matakuna Manjala Gedarana Harima Lassana Me Wage Tanak Hoya Ganne Sahan Amaru Wenna Dine Wedeichara Amaru Unne Riyas Hinda Pogudi Mamai Apita Ona Dewal Kiwwa Riyas Apita Megi Hoyala Dunna Parana Gedara Tiyagena Me Gedara Ganna Kramayak Kiyala Dunna අනේ මංජුලා එන මට රියාස්ගේ නම් එක දෙන්නකෝ මං අදම කතා කරන්නම්. පියපුතු සුසංයෝගයෙන් පැමිණ දේපල වෙනදාමේ ප්‍රමුඛතම නාමය රියාස් රවු රුෂ්ඩි රවු. අයිබෝන් ඩොන්ස බෙක් එක තන ඕගලන්ට මේ සැරේ ලක්ෂරි සෙග්මන්ට් එක යටතේ තවත් vehicle එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ අරගෙන අවිලා තියෙන්නේ Mercedes-Benz C300 එක. අපිත් එක්ක එකතු වෙලා එන්න මේ වීඩියෝ එකේ ඉන්ටීරියර් එක්ස්ටීරියර් ෆීචර්ස් වගේම මේකේ එන්ජින් එකේ කොහොමද මේ පර්ෆෝමන්ස් කියලා දැනගන්න. Mercedes-Benz එක අවුරුදු 30කට කලින් තමයි C-Class එකක් මාකට් එකට මුලින්ම රිලීස් කරන්නේ. එතකොට ඒගොල්ලෝ රිලීස් කරන්නේ Mercedes-Benz ලගේ ලයින්අප් එකේ තියෙන බේසික් මොඩල් එකක් විදිහට. ඒ වුණාට දැන් ජෙනරේෂන්ස් 4ක් තිස්සේ මේ වාහනේ අලුතෙන්ම රීඩිසයින් කරලා ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම වාහනේට තියෙන ලක්ෂුරියස් ෆීචර්ස් වැඩි කරලා ඉවර වෙලා දැනට C-Class එක මාකට් එක රිලීස් කරන්නේ Mercedes-Benz ලයින්අප් එකේ තියෙන ගොඩක් ලක්ෂරි මොඩල් එකක් විදිහට. ඉතින් මීට පල්ලෙහැන් තියෙන මොඩල් එකක් විදිහට A-Class එකක් නැහැම නැත්තම් මේගොල්ලන් මේ වාහනේම රිලීස් කරන CL ඒ කියන ඩිසයින් එකේ. ඉතින් ඒ වාහන දෙකට වඩා ලක්ෂුරියස් පෙනුමක් සහ මේකේ සම්පූර්ණයෙන්ම රීඩිසයින් එකක් විදිහට තමයි මේ වෙනකොට මාකට් එකට C-Class එක නැහැ. එහෙම නැත්තම් C300 එක රිලීස් වෙන්නේ. අපි මේ ගෙනල්ලා තියෙන මොඩල් එක C300 එකේ තියෙන 4th generation එකක්. 2022 දී ඒගොල්ලෝ C300 එකේ තියෙන 5th generation එකක් මාකට් එකට රිලීස් කරනවා. ජෙනරේෂන්ස් 4ක් එහෙම නැත්නම් මේ වෙනකොට ජෙනරේෂන්ස් 5ක් තිස්සේ මේ C300 එක ඩෙවලොප් වෙලා මාකට් එකට රිලීස් කරාට ඒගොල්ලෝ මේ බොඩි ෂේප් එක මේකේ තියෙන එලිගන්ස් එක මේකේ තියෙන ලුක් එක ඒ වගේම තමයි මේ වාහනේ තියෙන සිම්පල් බව වෙනස් කරන්න අවදාකත් Mercedes-Benz රට ඌමනාවක් තිබෙන හේතුව තමයි මේක මේ වෙනකොටත් ග්ලෝබල් මාකට් එකේ තියෙන බෙස්ට් සෙලින් vehicle එකක්. ඒ හින්දා මේකේ තියෙන ෂේප් එකට මිනිස්සු ආදරේ හින්දාම Mercedes-Benz ඒගොල්ලන්ගේ කරන චේන්ජස් පුළුවන් තරම් අවම විදිහට තමයි මේ මාකට් මේ vehicle එකේ බොඩි එකට ඩිසයින් කරලා තියෙන්නේ. මම කලින් සඳහන් කරා වගේම Mercedes-Benz C300 එකේ 4th generation එකේ grill එකක් දැකපු ගමම ඔයගලන්ට පේන්නේ diamond එකක්. නැත්නම් මේකේ තියෙන හැම feature එකක්ම එලියට enforce කරලා තියෙන්නේ diamond එකකින්. මේක 5th generation එකට යනකොට ඔයගලන්ට මේ Mercedes-Benz logo එකම තමයි මේ grill එකේ හැමතැනම දකින්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ වාහනේ වෙන වාහනවල වගේ නැතුව ලොකු emblem එකක් use කරන Mercedes-Benz. ඒගොල්ලන්ගේ character එක. ඒ වගේම තමයි මේ වාහනේ තියෙන collision avoidance system එක, radar control system එක, drive assistance system එක, ඒ හැම දෙයක්ම මේ emblem එක පිටිපස්සේ තමයි ඒගොල්ලෝ install කරලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ ඉස්සරහින් මුළු වාහනයේටම ඉස්සරහටම කළ තියෙන පොයින්ට් එකක් විදිහට ඒගොල්ලන්ට මේ emblem එකේ හින්දා ලොකු ඉඩ ප්‍රස්තාවක් ලැබෙනවා. ඒගොල්ලන්ගේ systems ඒ විදිහටම ස්ථානගත කරන්නේ. ඒ වගේම තමයි මේක grill එක ගැන කතා කරොත් එහෙම වාහනේ front එකේ split grill එකක් හම්බලා තියෙනවා. මේ තියෙන diamond shape grill එකට අමතරව තව grill එකක් වාහනේ පල්ලෙහාට ලැබිලා තියෙනවා. Mercedes-Benz එකේ 4th generation එකයි 5th generation එකයි C300 එක ගැන කතා කරනකොට මේ දෙකේම තියෙන එකම හෝස් පවර් එක 255 හෝස් පවර් තියෙනවා. ටෝක් එක 295 වෙලා තියෙනවා. නමුත් බොඩි එකේ බැලුවාම එක්ස්ටීරියර් වල පොඩි පොඩි වෙනස්කම් දීලා තියෙනවා. උදාහරණයකට මේ ටේල් ලයිට් එක බැලුවාම 4th generation එක වඩ එක ලයිට් එකයි තියෙන්නේ. නමුත් මේක 5th generation එකට යනකොට මේකේ ලයිට් එක සම්පූර්ණයෙන්ම ස්ප්ලිට් වෙනවා වාගේ ට්‍රංක් එකටත් එක්කම. දැන් තවත් උදාහරණයක් කියමු මේකේ කී එකෙන් ඔයාට ටේල් ගේට් එක අරින්න ඕන නැත්නම් එහෙම නැත්නම් අපි කියන ට්‍රංක් එක අරින්න පුළුවන් වුණාට ඒක වාහන මැනුවලි යූස් කරනවා. නමුත් 5th generation එකට එනකොට
මේක ඔටෝමැටිකලි තමයි බූට් එක වහන්නත් හැකියාව තියෙන්නේ. ඒ වගේම මේක මම ආස දෙයක් තමයි වෙන වාහනවල තියෙන එක්ස්හෝස් ටිප්ස් ඒකල යූස් කරලා තියෙන ඩමි එකක් විදියට. නමුත් මේ වාහනේ එහෙම නැත්නම් C300 එකේ Mercedes Benz හොඳ ෆන්ක්ෂන් එකක් යූස් කරලා තියෙනවා. මේ එක්ස්හෝස් ටිප්ස් ඇත්තටම යූස් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ එක්ස්හෝස් වලට භාවිත කරන්නට. ඒ වගේම තමයි අපි බොඩි එක ගැන තව කතා කරොත් මේකේ ස්ලීක්නස් එක සම්පූර්ණයෙන්ම බොඩි එකේ මහා ලොකුට දේවල් අපිට දකින්න දෙඹෙන්නේ නැහැ වෙන වාහනවලක. අපි දකින Genesis, BMW ඒගොල්ලන්ගේ characters හැම තැනම යූස් කරලා තියෙනවා. නමුත් මේ බොඩි එකේ හරිම ස්ලීක්, හරිම සිම්පල්, හරිම එලිගන්ට් බොඩි එකක් තමයි මුළු වාහනේ පුරාම දකින්න හම්බෙන්නේ. ඉතින් ඒ තමයි C300 එකේ තියෙන exterior. අපි යන් දැන් ඇතුළට. අපි දැන් බලමු C300 එකේ interior. එහෙම නැත්නම් කොහොමද මේකේ drive එක කියලා ඉවර කරලා. වෙන වාහන වල වගේම push start එකක් හම්බ වෙනවා. මේ වාහනේ ඇතුළට ආවහම මේකේ use කරලා තියෙන leather එක, මේක use කරලා තියෙන interior එක, ඒකේ තියෙන මේ silver trim එක, මේ හැම දෙයක්ම හරිම ලස්සනට ඒගොල්ලෝ design කරලා තියෙනවා. ඉතින් Mercedes ලාගේ ඒ තියෙන Mercedes ගතිය වාහනේ ඇතුළට ආවහම ඒ විදිහටම පේනවා. දැන් ඔයගොල්ලන් දොර panel එකක් බලුවොත් එහෙම මේ වාහනේ වෙන වාහන වල අපි දකිනවා seat functions. එහෙම නැත්නම් seat එකේ තියෙන උස් පහත් කරන function, seat එකේ යටට, එහෙම නැත්නම් seat එකේ side එකට දීලා තියෙනවා. නමුත් ඒක තරමක් අමාරුයි. ඒකේ හින්දා මේ වාහනේ නම් අපි දකිනවා දොරවල් වලට, එහෙම නැත්නම් door panel එකකට තමයි ඒක switch කරලා තියෙන්නේ. ඒ වගේම තමයි connect මේ center console නැත්නම් infotainment system එකට යන්න අමාරුයි නම් ඒක touch කරන්න අමාරුයි නම් ඒගොල්ලන් මෙතන center console එකෙම දීලා තියෙනවා කොහොමද මේ වාහනේ touch pad එකකින් display එකේ තියෙන දෙයක් ඔයාලට use කරන්න පුළුවන් කියලා. උදාහරණයක් මම navigation එකට යන්න ඕන නම් navigation එකට ගිහිල්ලා ඉවර වෙලා ඒක press කරාම අපිට navigation එකට එනවා. ඒ වගේ තමයි මම drive කරන අතරතුරේදී මේක touch කරන එක අපහසුයි නම් මට පුළුවන් මෙතනින් මේ click sound එකක් එනවා. අපි මේක click කරාම home button එක press කරලා ඉවර වෙලා එතනින් මේ තියෙන rotation control එකෙන් මට අවශ්‍ය කරන ඔප්ෂන් එක ගන්න පුළුවන්. අපි දැන් බලමු මේකේ rear camera එකේ quality එක කොහොමද කියලා ඉවරලා. ඕකේ හොඳ resolution එකක් තියෙනවා. අපි වෙනද දකින වාහන තරම් හොඳ resolution එකක් තියෙනවා. ඉතින් මේ වාහන වල rear cameras වලින් හොඳම වාහනේ අපි මෙතන මෙච්චර කාලයකට දැක්කේ අපි කරපු X6 එකේ. X6 එකේ තමයි හොඳම resolution තිබෙන්නේ. ඉතින් ඒකට දෙවරි නොවන විදිහට මේ Mercedes-Benz C300 එකේ අපි display එක දකිනවා. බලමු මේකේ. ඕකේ මේ තියෙන්නේ ඔයාට view එක පේන විදිහ 360 වලින් බලුවොත් එහෙම කොහොමද කියලා වල surrounding එක ලොකු වෙන්න. ඊට අමතරව අපිට තියෙනවා සම්පූර්ණයෙන්ම ඔයාගේ reverse කරනවා නම් ඔයාට අදාළ ප්‍රදේශ විතරක් බලන්න ඕන. මේ options දෙකම තියෙනවා. ඒ වගේම තමයි මේක තරමක් හොඳයි ඔයාගේ වාහනේ පිටිපස්සේ කවුරු හරි ඉන්නව නම් ළඟපාතක ඒගොල්ලන් මේ option එකෙන් පෙන්නනවා කොච්චර දුරට ළඟින්ද ඒ පුද්ගලයා ඉන්නේ කියලා. එහෙනම් බලමු C300 එකේ කොහොමද drive එක කියලා. ඉතින් ඔයා reverse එකේ ඉඳලා ඉවර වෙලා drive එකට දැමම තරමක් දුරට යනකම් ඒකල ඔයාගේ surroundings එක පොඩ්ඩක් පෙන්නනවා. කොහොමද පිටිපස්සේ කවුරු හරි කෙනෙක් ඉන්නවද, මේ වෙනකොට වෙනසක් වෙලා තියෙනවද කියන options එකේ rear view camera එකෙන් පෙන්වනවා. ඉතින් අපි මේක ළඟදි කරපු Genesis එකෙත් අපි දැක්කේ මේ විදිහටම. drive mode එක වෙනස් කරා කියලා cameras off වෙන්නේ නැහැ. cameras මේ විදිහටම තරමක් දුරට ඔයා move වෙනකම් තියෙනවා. ඒ වගේම තමයි මම කලින් සඳහන් කළා මේකේ 295 torque එකක් තියෙනවා කියලා. ඉතින් මේ වාහනේ ඕකේ මේක ඩ්‍රයිව් කරනකොට ඒ ටෝක් එක ඔයාගේ ඇඟට දැනෙනවා කොහොමද තියෙන්නේ කියලා ඉවරලා. ඒ වගේම තමයි මම ඩ්‍රයිව් කරපු අනිත් 4 සිලින්ඩර්ස් එහෙම නැත්නම් V4 එක බලනකොට මේ වාහනේ මට තේරෙන තරමක් දුරට පුලින් පවර් එක හොඳටම වැඩි කියලා. ඉතින් Mercedes Benz ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි එකත් එක්ක ඒගොල්ලන්ගේ ඩ්‍රයිව් කම්ෆෝට් එක ඒ දේවලුත් එක්ක බලනකොට ඇත්තටම මේ වාහනේ තියෙන රයිඩ් කම්ෆෝට් එක නම් සෑහෙන උඩ සත්ත්වයකින් තියෙනවා. ඉතින් වෙන දේවල් වලට අමතරව අපි බලනවා නම් මේක සාමාන්‍ය කෙනෙක් ඩ්‍රයිව් කරනකොට මේකේ තියෙන අර ලක්ෂරිය ගතියට අමතරව මේක හරිම සිම්පල් සහ කෙනෙක්ට හරිම රිලැක්සිං මෝඩ් එකේ ඩ්‍රයිව් කරන්න පුළුවන් වාහනයක් විතර තමයි මම C300 එක දකින්නේ. ඉතින් මේක ඩ්‍රයිව් කරනකොට අත් දෙකට අමාරුවක් වත් එහෙම නැත්නම් ඔයාගේ සීට් එකේ හින්දා ඔයාගේ ඇඟට බැක් පේන් එකක් වත් ඔයාට view එකේ තියෙන කිසිම ඔබ්ස්ටකල් එකක් ඒ දේවල් හරිම අඩුයි මේ Mercedes-Benz එකක් drive කරනකොට. තවදුරටත් මේකේ තියෙන simplicity එක ගැන කතා කරනවනම් දැන් මෙච්චර technology එකක් තිබිලා තියෙන වාහනේ අපි දකින rear passengers ලට ඒගොල්ලෝ දීලා නැහැ AC control එකක්. එහෙම නැත්නම් climate control panel එකක් දීලා නැහැ. දීලා තියෙන්නේ vents විතරයි. ඉතින්
මේ තරන්දුරට ටෙක්නෝජිකක් ඔයගොල්ලෝ ෆ්‍රන්ට් සීට් එකට එහෙම නැත්නම් ඩ්‍රයිවර්ට දීපු එකේ රියර් එකට දෙන්න බැරි කමක් නැහැ. නමුත් ඒගොල්ලෝ යූස් කරලා නැහැ ඒ තරම් ටෙක්නෝජිකක් අවශ්‍ය නැති හින්දා. මම අර කලින් සඳහන් කරානේ පුළුවන් තරම් සිම්පල් විදිහට තමයි ඒගොල්ලෝ මේ C300 එක මාකට් එකේ ගේන්නේ. ඒ වගේම තමයි මේකේ රියර් පැසෙන්ජර්ස්ලට අපි කලින් වාහනවල දැක්කා වගේම ෆ්ලෝ හම්ප් එකක් මේකේ තරමක් දුරට තියෙනවා. ඉතින් මම හිතනවා ඒක වාහනේට තියෙන පොඩි ඩ්‍රෝබැක් එකක් කියලා ඉවරද. නමුත් සීට් එකේ වාඩි වෙච්ච කෙනෙක්ට ඉතින් ඇත්තටම Mercedes-Benz එක පිටිපස්සේ 3 දෙනෙක් යනවට වඩා ගොඩක් කරාට මේක පාවිච්චි කරන්න දෙන්නෙක් යන රිය සීට් එකේ. ඉතින් එහෙම කෙනෙක්ට මේක වාහනේ ඉඳගත්තර පස්සේ ඒ තියෙන ලක්ෂුරියස් ගතිය සහ ඒ තියෙන කම්ෆර්ට් එක ඒ විදිහටම තියෙනවා. එහෙනම් ඩාන්ස් ඔටෝ එක එකතර හිටපු ඕගලන්ට මේ සිතේ අපි ගෙනාවේ Mercedes-Benz Sedan එකක්. එහෙම නැත්නම් Mercedes-Benz C300 4th generation vehicle එකක්. මේ වගේ වාහන හැමදාම දකින්න අපේ channel එක subscribe කරන්න. ඔයගලන්ට අවශ්‍ය වාහනයක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. ලබන සතියේත් අලුත් වාහනයක් එක්ක ආයෙත් හම්බ වෙමු.